සුබම සුබ දවසක් කියලා. ඉතින් ඔන්න අදත් අපේ අලුත් ඊමණී වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. හැමදාම කියන්න වගේ ඔන්න අද අරගෙන අවිල්ලත් තියෙන්නේ ඔයාට ඔයාගේ SIM එකටම රීලෝඩ් ඕන. රීලෝඩ් එතකොට ඔයාට එවෙලෙම සල්ලි අතටම ගන්න ඕන නම් සල්ලි අතටම ගන්න පුළුවන්. කරන්න තියෙන ලේසිම වැඩේ කරලා සල්ලි හොයාගන්න පුළුවන් සුපිරිම ඇප් එකක් තමයි ඔන්න අද අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයාට මේ වම් පැත්ත පැත්තෙන් පේන ඇප් එකේ නම ඉතින් මචං ෆෘට් ස්පියර් තමයි මචං නම. මම මේකේ ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ උඩ පින් කරන්නම්. හරිද? නැත්නම් ටිකක් හොයාගන්න අමාරුයිනේ. ඊට පස්සේ ඔයා ඇප් එකට ගියාට පස්සේ ඔයාට දකුණත පැත්තෙන් පේනවා කන්ට්‍රීස් වල ෆොටෝ වගේක් තියෙනවා. අපිට මුලින්ම තියෙන උතන ඉංග්‍රීසි කියන එක ටච් කරන්න. හරිද? ඉංග්‍රීසි කියන එක ටච් කරලා ඔයාට තියෙන ඉස්සරහට යන්න. හරිද? ඉතින් අපිට පුළුවන් ඔයා මේ භාෂාවල් දන්නවනම් ඔයාට කැමති භාෂාවකින් මේ ඇප් එකට සයින් ඉන් වෙන්න. හරිද? ඉතින් මම නම් කියන්නේ ඉංග්‍රීසි වලින්ම යන්න. අනිත් ඒවා ඉතින් තේරෙන්නේ නැහැ නේ. හරිද? හරි. ඊට පස්සේ ඔයාට යටම පේනවා ඉතින් next කියලා. හරිද? ඔන්න ඔය next කියන එක දෙන්න යාළුවනේ. හරිද? මෙතන පොඩි චූටි වැඩ ටිකක් තියෙනවා. ඒක කරගන්න ඕනේ. හරිද? ඒ නිසා කියන්නේ. හරිද? හරි ඔන්න ආයෙම next දෙන්න යාළුවනේ. හරිද? ඔය යට තියෙන next කියන එක පොඩ්ඩක් දෙන්න කලින් චුට්ටක් මේවා හොඳට බලා ගන්න. හරිද? අවධානයෙන් බලා ගන්න. පේනවා ඉතින් සල්ලි තමයි මචං. හරිද? මේකෙන් සුපිරි දෙයක් කරගන්න පුළුවන් ඔයාට. හරිද? ඒ නිසා ඉතින් ලස්සනට අපේ වැඩේ කරමු ගැම්මට. වීඩියෝ එක like කරලා comment කරලා subscribe කරලා හැමදේම කරලා support එකක් දෙන්න. හරි. ඔයා මේකට ජොයින් වෙද්දී අනිවාර්යෙන් Facebook account එකකින් ජොයින් වෙන්න, email එකකින් ජොයින් වෙන්න ටිකක් අමාරුයි. Facebook touch කර ගමන් ඔයාගේ phone එකේ තියෙන Facebook account එකකින් මේකට sign up වෙනවා. මේක ලේසි. හරිද? මම කියනකොට මේක පට්ට ලේසි. ඔයාට තියෙන Facebook එකකින් මේ sign up වෙන්න මචං. හරිද? හරි. ඔයා දැන් Facebook එකකින් sign up වුණාට පස්සේ ඔය තියෙන sign with Facebook කියලා යට පේනවා. sign with Facebook ඕන email එකකින් පුළුවන්. ඔයාට මම කියන්නේ sign it with Facebook කෙනෙකුට ඒ නිල් පාට යට කොටුව touch කරලා ඔයාගේ මොකක් හරි normal Facebook account එකකින් මේ app එකට log වෙන්න. හරිද? මේක lowest game එකක් ගහන්න පුළුවන් app එකක්. හරිද? හරි. ඔයාට පේන ඊමේල් එකක් දීලා උන යන්න පුළුවන්. ඒ වුණාට මම නම් කියන්නේ Facebook එකෙන් ඔයා මේකට එන්න. හරිද? හරි. ඊට පස්සේ ඔයා මේකේ ලස්සනට sign up වුණාට පස්සේ මෙන්න මේව චුට්ටි වෙලාවක් යයි Facebook touch කරාට පස්සේ විනාඩියක් විතර හිටියට පස්සේ ඔයාගේ account එක නිකම්ම මේකට active වෙනවා. හරිද? ඊට පස්සේ එච්චරයි. ඔන්න ඔය වගේ චුට්ටි වෙලාවක් හිටිය ගමන් login sign with Facebook වල සමහර වෙලාවට ඔයාගේ password එකයි number එක ගන්න. ඒ නැත්තම් ඔටෝම sign in වෙනවා. හරිද? හරි. ඔයා sign in වුණාට පස්සේ ඔයාට යාළුවනේ මෙන්න මෙහෙම තැනක් එනවා. හරිද? මෙතන හරියට මේක ගහන්න ඕනේ. හරිද? නැත්තම් නම් එන අමාරුයි. හරිද? withdraw එකට. මේක නිකම්ම withdraw. පැය 2-3න් withdraw එකට යන්න පුළුවන්. ටික වෙලාවෙ වැඩ කරන්න ඕනේ. හරිද? මම කියනවට ඔයා බත් කන වෙලාවට ගහන්නකෝ. හරිද? ඕන මම sign up වුණා. sign up වුණාට පස්සේ ඔයාට තියෙන්නේ යාළුවනේ මෙන්න මෙතන එන claim කියලා claim කරගන්න. හරිද? claim කරාට පස්සේ මෙන්න මෙතන එන code එකක් ගහන්න. ඔන්න උතන්ට නම් මොකක්ම හරි code එකක් ගහන්න ඕනේ. නැත්තම් මචං withdraw එක දෙන්නේ නැහැ. ඔයා දැන්ම මේ කෝඩ් එක ලියා ගන්න වැඩේ කරනවා නම් නැත්නම් වෙන කෝඩ් එකක් හරි තියෙනම් ගහන්න. කෝඩ් එක යාළුවනේ ETR හොඳේ කැපිටල්. හරිද? කැපිටල් ETR කියලා ගහලා හිස් තැනක් තියලා කැපිටල් J මේක බිඳුව. හරිද? මම මේ ඊතලෙන් තියලා තින්නේ O අකුර නම් නෙමෙයි. ඔක බිඳුව ඉසෙට් R 8P. හරිද? අර O නෙමෙයි අරක බිඳුව. හරිද? ඔයා මේක මෙහෙම ගහලා වැඩ නැත්නම් සිම්පල් වලින් ගහන්න. සිම්පල් ETR J බිඳුව ඉසෙට් J බිඳුව ඉසෙට් R 8P. හරිද? හරි. ඔය ටික ලස්සනට ගහන්න. මුලින් කැපිටල් වලින් ගහලා try එකක් දෙන්න. හරි කියන දේ සිම්පල් වලින් ගන්න. හරිද? මැදි ඉස්තන ගහන්න. ඉතින් මචං ඔන්න ඔහොම තමයි ඒක වෙන්නේ. හරිද? හරි. සමහර වෙලාවට හිස්තන මේ අවුල් වෙනොත් හිස්තන කපලා හරි ගහන්න. හරිද? අනිවාර්යෙන් කෝඩ් එකක් ගහන්න ඕනේ. ඒකයි මචං. හරිද? කෝඩ් එක දැම්ම ලියා ගන්න. මම මුලින් පෙන්නපු කෝඩ් එක තමයි හරිම කෝඩ් එක. හරිද? හරි. ඒක ලියා ගන්න. මේ දැන් වීඩියෝ එක නතරතුරු කොහෙද ලියා ගන්න. හරිද? වීඩියෝ නවත්තලා. හරි මචං. ඔයාට තියෙන මේකේ සල්ලි හොයන්න පොඩි දේවල් ටිකක් කරන්න. හරිද? පොඩි දේවල් කියන්නේ ඔයාට තියෙන මේකේ මිනි ගේම් එක සෙල්ලම් කරන්න විතරයි. හරිද? මිනි ගේම් එක සෙල්ලම් කරගවන් ඔයාට මචං සල්ලි විතරයි මේකෙන් දෙන්නේ. හරිද? සල්ලි. හරිද? earn money නම් earn money තමයි. ඉතින් take money. හරිද? හරි. මෙන්න මේ විදිහට චූටි කැත ඇඩ් ප්ලේ වේ. හරිද? ඒව ගණන් ගන්න එපා. ඔන්න ඔයා කවම උඩින් අර වැරදි ලකුණ දීලා කට් කරලා දාන්න. හරිද යාළුවනේ? හරි. ඊට පස්සේ ඔයාට තියෙනවා මෙන්න මෙහෙම මේ කරපූසා ගෙඩියක් ඔයාලගේ පැත්තේ මොනවද කියනවද දන්නේ නැහැ මේකට. හරිද? ඔන්න ඕකේ ඇපල් ගෙඩියක් තියෙනවා. ඔන්න ඕක කඩලා මචං අපිට ඉතුරු වෙන ඕකන වලින් මෙන්න මෙහෙම මේ
ඒ ගෙඩිය කඩලා දාන්න තියෙන. හරිද? එක ඊතලයක් උඩ එක ඊතලයක් වැටෙන්න බෑ. හරිද? ඔන්න ඔහම එක ඊතලයක් උඩ එක ඊතලයක් වැටෙන්න බෑ. අපිට තියෙන්නේ මෙන්න මෙහෙම කඩාගෙන ඔන්න හරියන්නේ මචං ඊතල ඔක්කොම ඉවර කරලා ආතල් ගේම් එක ආතල් එකේ ප්ලේ කරලා earn money කරගන්න තමයි තියෙන්නේ ඔයාලා. හරිද? ඉතින් ඔන්න මේ ගෙඩි කඩන එක තමයි අමාරු. ඔය එක ළඟ දෙකක් වැද්ද අවුට් වෙනවා. හරිද? චූටි ඇඩ් ප්ලේ වෙයි ඒව ගණන් ගන්න එපා. ඒවා අයින් කරලා දාන්න. ඔයාලට පුළුවන් ඉතින් data off කරලා වැඩේ කරන්න. එතකොට ඇඩ් ප්ලේ වෙන්නේ එකක්වත්. data off කරලා app එකේ වැඩේ කරන්න. එතකොට ඔයාලට එක ඇඩ් එකක්වත් ප්ලේ වෙන්නේ නැහැ. හරිද? ඉතින් සුපිරි app තමයි ගේන්නේ. හරිද? ඉතින් අනිවාර්යෙන් like කරලා comment කරලා subscribe කරලා හැමදේම කරලා යන්න ඕනේ ගැම්මට. හරිද? හරිනේ. ඊට පස්සේ ඔයාලට චූටි වැඩ වගේක් තියෙනවා. ඒ ටික කරා ඔයාලට withdraw එකට යන්න පුළුවන්. හරිද? ඔන්න ඔය play store එකට ගියේ add attach වෙනු නින්දානේ. ඉතින් ඔයාලට තියෙනවා ඔක back කරන්න. හරිද? ඔයා උතන back කරන්න. හරිද? back කරාට පස්සේ ඔන්න තියෙනවා. අන්න සල්ලි කොලයක් ආව දැක්කද? අන්න ඒව තමයි මචං money. හරිද? Apple ගෙඩි එච්චර වැදගත් නෑ. සල්ලි තමයි වැදගත්. හරිද? ඔතන එනවා ඔන්න සල්ලි කොල. ඔන්න සල්ලි කොල 3ක් තිබ්බා ඒකේ මචං. හරිද? ඔන්න ඕකට ගහන්න තමයි තියෙන්නේ. දැක්කද? අන්න ඒක තමයි ටාගට් ගන්න තියෙන තව එකක්. නෝකට ගහන්න තියෙන ඊතලෙන් ඉතින් පට්ට ආතල් එක වගේම අපිට සල්ලිත් හම්බෙනවා. ඔන්න ඒකට ගාන එක එන අමාරුයි බම් මේ. ඒ කියන්නේ මම රෙකෝඩ් එක දාන් ඉන්නේ ඉඳ ටිකක් අමාරු. මොකද රෙකෝඩ් එකත් එක්ක හිර වෙනවා. ඔකට එම් කරන එක මෙන්න පට්ටම අමාරු වැඩක් කරන්න ගහගත්ත කොහොම හරි. ඉතින් මචං ඔයා මේ කරකවන්න. ඔයාට එනවා මචං මෙතනට ටෝකන්. හරිද? ඔයාට තියෙන්නේ නිකම්ම නෝමල් එකේ මේ ටෝකන් ටික එකතු කරගන්න. ටෝකන් කියන්නේ සල්ලි. ඔය ගේම් එකේ සල්ලි ටික එකතු කරනවා. ඔයාලට පුළුවන් ඉතින් Apple ගෙඩි ටිකත් එකතු කරන්න. ඔන්න එක ළඟ දෙකක් නම් ගහන්න එපා. හරිද? එක ළඟ ඊතල දෙයක් ගැව්වයි කියන්නේ අවුට්. හරිද? ඉතින් ඔහම Apple එනවා. ඔන්න බලන්න එක ළඟ දෙයක් වැදින වෙලාවක හොඳට ටාගට් කරන්න. ඔන්න එක ළඟ ගහගෙන යනවා. අන්න එක ළඟ වැද්දා. වේගෙන් ගහන ඉල දැක්කද? එතකොට අවුට් වෙනවා මචං. හරිද? ඔන්න ඔය Apple ගන්න. ඊට පස්සේ Apple ගන්න තේරුණාද? ඉතින් මචං මේක ලේසි කරන්න. හරිද? මම ඔන්න දැන් සරලව ගුවා මේකේ සල්ලි හොයාගන්න ක්‍රමය. හරිද? මෙන්න මේ Appleුයි සල්ලි කොලයි වලට ඊතලෙන් ගහන්න තියෙන. හරිද? ඉතින් මචං මේක මාර වැඩක්. හරිද? ඔන්න ඔය වගේ වෙලාවට කන අපටත් තමයි දෙන්න වෙන්නේ. හරිද? දැක්කද? ඉතින් මේ Apple වලට ගහලත් සල්ලි තමයි මචං හම්බෙන එක වැඩි වෙන ඔන්න සල්ලි කොලයක්. හරිද? අන්න සල්ලි කොලයක්. ඉතින් ඔයාට තියෙන්නේ පොඩි දේවල් ටිකක්. ඔයාට පුළුවන් මේ Apple වලින් ඔයාගේ ඊතලේ වැඩි කරලා සල්ලි හම්බෙන ගාන වැඩි කරන්න පුළුවන්. මම ඒක අන්තිමටම දාලා තියෙයි. ඒකත් බලන්න මචං. හරිද? ඉතින් මෙතන ටූර්නමන්ට් තියෙනවා. ඔයාට පේන බෝනස් මේ ටෝකන් 7500. ඉතින් දවසකට කලින් 5 පැය 5කට කලින් බෙදලා තියෙන්නේ. ඒ පේනවාද ඉතින් මචං ටෝකන් 9000ක්. ඉතින් මේක මාර වැඩක්. හරිද? ඉතින් මෙතන තියෙන ස්පින් කියලා යාළුවනේ මේක ස්පින් කරතේ අපිට. ඉතින් යාළුවනේ මේක ස්පින් කරාට පස්සේ පට්ට විදියට හම්බ වෙනවා ඉතින් ටෝකන්. ඉතින් ඔයාට මේක ලොකු දෙයක් කරන්න පුළුවන්. ඉතින් අර කරකවන එක ඔයා පැය භාගයක් ගාලා බලන්න. ඔයාට ටෝකන් 1000කට වඩා ලොකු ගානකට යන්න පුළුවන්. ඉතින් මේ හිර වෙලා මේ වීඩියෝ එක කරන අස්සේ ඕව කරන්න බෑ. හරිද? ඔය වගේ ඇඩ් ඇප්ලයි වුණා කැන්සල් කරලා දාන්න. ඔයාට මෙන්න මේ කරකවනවා පේනවා ඇච්චා. ඊට පස්සේ ඕකේ තියෙනවා 250 500 තියෙනවා අපිට නිකම්ම මචන් ටෝකන් වලට යන්න පුළුවන්. Apple ගෙඩි තියෙනවා කහ කොළ Apple තියෙනවා. ඉතින් ඔය තියෙන්නේ පේනවා ඇති. අපිට මේකෙන් ලොකු ගේමක් ගහන්න පුළුවන්. හරිද? මම දැන් මේකේ සල්ලි withdraw කරන විදිහත් ඔක්කොම කියලා දෙන්න. ඔයාට ඉතින් නිකම්ම ගන්න පුළුවන්. හරිද? මේ සල්ලි කොළ නිකම්ම එන්නේ. හරිද? සල්ලි කොලේ නිකම්ම ඔය හැම එකකම එනවා කරකවන. මට මේ ගහ ගන්න බැරි. මට මේ වීඩියෝ කරද්දී හිර වෙනවා මචං. හරිද? පස්සේ තමයි වදින්න ගිහිල්ලා මේ රෙකෝඩර් දාගත්තාම ඔන්න ඔය හිමින් යනකොට හරි මචං. ඉතින් එන්න මචං එන පොයින්ට් ගන්න වැඩි වෙනවා. හරිද? ඔයාට බය වෙන්න දෙයක් නැහැ. ඔන්න එකයි. ඉතින් ඔයාට තියෙන ඊතලේ අප්ඩේට් කරගන්න. හරිද? ඒකත් මම අන්තිමට පෙන්නන්න. හරි දැන් මම සල්ලි වෙන විදිය කිව්වා. අපිට පුළුවන් ලීඩර් බෝඩ් එකට ගියා පොයින්ට් 5000 ගණන් වුණා. හොයාගන්න පුළුවන්. එතකොට මේ ටෝකන් වලට ගහලා ඔය තයි. ඉතින් මචං සල්ලි ගන්න මචං ඔය තියෙන අංක 6 කියලා එකක් ගන්න. ඒක ඔබට මචං මේනේ උඩ 307 කියලා තියන්නේ ඒක ඔබට මචං ඔයාගේ පොයින්ට් එක එකතු වෙච්ච එක. ඔයාට තියෙන්නේ ඔයාගේ PayPal email address එක ඔන්න ඔය සුදු පාට කොටුවට දාන්න. ඔයාට පුළුවන් රුපියල් 500 ඉඳන් රුපියල් 4250ක් විතර වෙනකන් withdraw එකකට යන්න මචං. පේනවා ඇති ඩොලර් 2 ඉඳන් ඩොලර් 20 වෙනකම් withdraw තියෙනවා. ඔන්න ඔතනට ඔයාගේ PayPal email address එක දාන්න. හදාගන්න තේරෙන්නේ නැත්නම් දැන්ම YouTube එකට ගිහලා how to make PayPal account for 2021 කියලා ගහලා ඔයා ලස්සනට PayPal account එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ withdraw කියන එක දෙන්න අවශ්‍ය point ගන්න හොයාගෙන ලේසි තනිකරම ලේසි withdraw එකට යන්න පුළුවන්. ටෝකන් එක ගහන්න. ඔයාට අර leader board එකට ගිය ගමන් නිකම්ම එක දවසින් ලොකු withdraw එකකට යන්න පුළුවන් කියන එක ඔන්න මම පෙන්නුවා. ඉතින් ඔයා මේක වැඩ කරගෙන යද්දී
වැඩි තේරෙයි ලස්සනට ටෝකන් එක ගන්න. ඉතින් කෝඩ් එක ලියා ගන්න. දැන්ම ඇප් එක දාගන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඔන්න ඔයාලට පේනවා මචං මම කියපු දේ ඔන්න ඔතනින් මචං මේ Apple කිඩියනේ අපිට ඊතලේ අප්ඩේට් කරගන්න පුළුවන්. ඊතලේ අප්ඩේට් කරගත්තයි කියන්නේ මචං ඔයාලට අර ටෝකන් එකට ගැව්වට පස්සේ ලැබෙන ගාන ඩබල් ත්‍රිබල් වෙලා ලොකු ගාණක් කරගන්න පුළුවන්. ඉතින් වැඩි ලස්සනට කරන්න ඔයාලට නිකම්ම යන්න පුළුවන්. ඉතින් ගැම්මට වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේක හැමෝම කරන්න. හැමෝටම ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදට ගිහිල්ලා එන්න ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම තෙරුවන්